AliExpress එකෙන් ගෙන්නපු තවත් සුපිරිම ස්මාර්ට් වොච් එකක් තමයි අද මම ඔයාලට රිවිව් කරන්න ලෑස්ති වෙන්නේ. අපි වීඩියෝ එකට ගිහින් වොච් එක අන්බොක්ස් කරලා වොච් එක ගැන හැමදේම කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් හැමදාම වගේ මතක් කරනවා අනිවාර්යයෙන්ම ඔයාගේ ලයික් එක මේ වීඩියෝ එකට දාන්න. ඒක මට කරන ලොකු උදව්වක්. ඒ වගේම තාමත් ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම පහළ තියෙන subscribe button එක click කරලා ඊට හැපැත් තියෙන bell icon එකත් all දාලා click කරන්න. ඊළඟට පුංචි ad එකක් යනවා. ඔයාලට මේ ad එක අවශ්‍ය නැත්නම් fast forward කරලා මේ ad එක මග හරින්න පුළුවන්. මේ තියෙන්නේ ලන්සු තියන්න පුළුවන් ලෝකයේ ලොකුම සයිට් එකක්. ඔයාට මේකේ තියෙන ක්‍රීඩා වලට ලන්සු තියලා ඒවා ජයග්‍රහණය කරොත් ගොඩක් මුදල් ලිපීමේ හැකියාව තියෙනවා. මුල්ම වතාවට ඔයා මේකට ලියාපදිංචි වෙනකොට TECmaster 1 කියන කේතය භාවිතා කරොත් එහෙම ඔයාට රුපියල් 35000ක් දක්වා අමතර දීමනාවක් ලබා ගන්නත් පුළුවන්. ලන්සුවක් තියන්න කලින් ඔයා තැන්පත් කරන මුදල අනුව ඔයාට ලැබෙන දීමනාව වෙනස් වෙනවා. ලියාපදිංචි වෙනවත් එක්කම දීමනා මුදල් ලබා ගන්න කියලා බොත්තමක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ බොත්තම ක්ලික් කරලා මුදල් පත් කරලා ඔයාලට පුළුවන් අමතර දීමනා මුදල් ලබා ගන්න. Masx ලගේ KR06 කියන ස්මාර්ට් වොච් එක තමයි අද මම ඔයාලට රිවිව් කරන්න අරගෙන ආවිල්ලා තියෙන්නේ. වොච් එක සම්පූර්ණයෙන්ම සීල් පැක් විදිහට තමයි ආවිල්ලා තියෙන්නේ. අපි මුලින්ම මේ සීල් එක අයින් කරගෙන ඉමු. සීල් එක අයින් කරගත්තට පස්සේ අපිට වොච් එකේ බොක්ස් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. බොක්ස් එකේ උඩ කොනට වෙන්න Masx කියලා මෙයාලගේ බ්‍රෑන්ඩ් ලෝගෝ එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අද මම අරගෙන ආවිල්ලා තියෙන ස්මාර්ට් වොච් එකේ ලස්සන ෆොටෝ එකකුත් බොක්ස් එකේ ඉස්සරහා පැත්තේ අපිට බලා ගන්න පුළුවන්. KR06 කියලා වොච් එකේ මොඩල් එකත් අපිට බොක්ස් එකේ ටිකක් යටට වෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. බොක්ස් එකේ පිටිපස්සට වෙන්න වොච් එකේ ස්පෙසිෆිකේෂන්ස් කිහිපයක් වගේම මේ වොච් එක අපේ ෆෝන් එකට කනෙක්ට් කරගන්න අවශ්‍ය ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන QR කෝඩ් එකත් මේ විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. බොක්ස් එක ඕපන් කරනවත් එක්කම මුලින්ම අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ 2-in-1 එකක් සහ වොච් එකේ යූසර් මැනුවල් එක. බොක්ස් එක ඇතුලේ 2-in-1 එකක් ලැබුණේ ඇයි කියලා ඔයාලා කල්පනා කරනවා නම් ඒකට හේතුව තමයි මේ ස්මාර්ට් වොච් එකේ බොක්ස් එක ඇතුලේ අපිට වොච් එකට මැච් වෙන ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එකකුත් මෙන්න මේ විදිහට එවලා තියෙනවා. මේක වොච් එකට අලව ගන්න තමයි මෙයාලා මේ විදිහට 2-in-1 එකක් බොක්ස් එක ඇතුලේම එවලා තියෙන්නේ. ඒක නම් සෑහෙන්න වටින දෙයක්. වොච් එකට ඇවිල්ලා තියෙන මැග්නටික් charging cable එකක්. අපිට වොච් එක charge කරගන්න අවශ්‍යයි නම් මේ cable එක USB port එකකට plug කරලා මේ මැග්නටික් charging cable එක වොච් එකේ පිටිපස්සට තියන්න විතරයි තියෙන්නේ. මේ මැග්නටික් charging cable එක හරහා අපිට අපේ වොච් එක charge කරගන්න පුළුවන්. වොච් එක අතට ගන්නවත් එක්කම තේරුණ දෙයක් තමයි සෑහෙන හොඳ බරක් තියෙනවා. සාමාන්‍යයෙන් Masx ලගේ හැම ස්මාර්ට් වොච් එකක් වගේම ගොඩක් හොඳ බරකින් තමයි එන්නේ. ඉතින් මේ බරෙන්ම අපිට කියන්න පුළුවන් වොච් එකේ බිල්ඩ් ක්වොලිටි එක හොඳ ලෙවල් එකක තියෙනවා කියලා. වොච් එකේ බිල්ඩ් ඇන්ඩ් ඩිසයින් එක ගැන දැන් අපි කතා කරමු. වොච් එකේ බැක් එක සහ ෆ්‍රේම් එක සම්පූර්ණයෙන්ම හાર્ඩ් ප්ලාස්ටික් වලින් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. වොච් එක හරහා අපේ ප්‍රෙෂර් එක, හાર્ට් රේට් එක වගේ දේවල් මොනිටර් කරන්න අවශ්‍ය සෙන්ස් එක තමයි මෙන්න මේ විදිහට වොච් එකේ යටට වෙන්න අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. මේ සෙන්ස් එකට උඩින් අපිට වොච් එක charge කරගන්න අවශ්‍ය මැග්නටික් charging port එක මේ විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේ වොච් එකේ ඩිස්ප්ලේ එක ප්‍රොටෙක්ට් කරලා තියෙන්නේ ග්ලාස් වලින්. ඒ වගේම මේ ග්ලාස් එක වටේට මෙටල් ෆ්‍රේම් එකකුත් මෙයාලා යූස් කරලා තියෙනවා. මේ මෙටල් ෆ්‍රේම් එක නිසා වොච් එකට ගොඩක් හොඳ ලුක් එකක් වගේම ගොඩක් හොඳ බරක් ලැබිලා තියෙනවා. මේ වොච් එකට ඉන්බිල්ට් මයික්‍රොෆෝන් එකක් වගේම ස්පීකර් එකකුත් ඇවිල්ලා තියෙනවා. වොච් එකේ බටන්ස් ගැන කතා කරනවා නම් වොච් එකේ අපිට බටන්ස් දෙකයි බලා ගන්න පුළුවන්. මෙන්න මේ සයිඩ් එකේ power on off බටන් එක වගේම back බටන් එක විදිහට තමයි මේ බටන්ස් දෙක අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ස්මාර්ට් වොච් එකේ ස්ට්‍රැප්ස් ගැනත් අපි කතා නොකරම බෑ. ගොඩක් ලස්සන මැට් බ්ලැක් ෆිනිෂ් එකක් තියෙන ශක්තිමත් ස්ට්‍රැප්ස් දෙකක් තමයි මේ වොච් එකට ඇවිල්ලා තියෙන්නේ. අපිට මේ ඇවිල්ලා තියෙන ස්ට්‍රැප්ස් ඉතා පහසුවෙන් ගලවන්න සවි කරන්නත් පුළුවන්. වොච් එක ඔන් කරනවත් එක්කම අපිව කෙලින්ම වැටෙන්නේ වොච් ෆේස් එක තියෙන තැනට. ඔයාලට පේනවා ඇති මේ වොච් එකේ ඩිස්ප්ලේ ක්වොලිටි එක කොයි වගේද කියලා. මේ වොච් එකට ඇවිල්ලා තියෙන්නේ AMOLED ඩිස්ප්ලේ එකක්.
AMOLED ඩිස්ප්ලේ එකක් නිසාම මේ watch එක හරහා අපිට සෑහෙන ලස්සන කලර්ස් බලා ගන්න පුළුවන්. අපි watch එකට මොන watch face එක දැම්මත් සෑහෙන ලස්සනට අපිට ඒ watch face එක බලා ගන්න පුළුවන්. මේ ඩිස්ප්ලේ එකේ අපිට 60 Hz refresh rate එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මම watch එකේ notification panel එක පහළට අදිනකොට මේක ගොඩක් smoothly පහළට එනවා. ඒ වගේම ආපහු උඩට කරනකොට ගොඩක් smoothly උඩට යනවා. ඒ වගේම මේ notification panel එක හරහා අපිට watch එකේ brightness අඩු වැඩි කරගන්න, torch එක on කරන්න, don't disturb mode එක on කරන්න, ඒ වගේම watch එකේ settings access කිරීමේ හැකියාවක් තියෙනවා. අපි ඩිස්ප්ලේ එක මේ පැත්තට ස්වැප් කරනකොට watch එකට ඇවිල්ලා තියෙන widgets ටික බලා ගන්න පුළුවන්. ඩිස්ප්ලේ එක අනිත් පැත්තට ස්වැප් කරනකොට අපිට shortcut buttons කිහිපයක් වගේම menu button එක මේ විදිහට බලා ගන්න පුළුවන්. menu එකට ගියාට පස්සේ අපිට watch එකේ හැම application එකක්ම බලා ගන්න පුළුවන්. නමුත් මේ තියෙන විදිහෙන් අපිට මේ applications මොනවද කියලා අඳුර ගන්න අමාරුයි. අන්න ඒ නිසා මට සිද්ධ වෙනවා watch එකේ display settings වලට ගිහිල්ලා මේ menu style එක change කරගන්න. menu style එක change කරලා අපිට list එකක් තියෙන විදිහට මේක හදා ගන්න පුළුවන්. ඔන්න දැන් අපිට බලා ගන්න තියෙනවා මොනවද මේ watch එකට ඇවිල්ලා තියෙන applications කියලා. activity app එක තියෙනවා, ඒ වගේම phone call app එක තියෙනවා, heart rate monitor කරන්න අවශ්‍ය app එකක් තියෙනවා, ඒ වගේම sleep app එක තියෙනවා, blood pressure monitor කරන්න අවශ්‍ය app එක තියෙනවා, SpO2 තියෙනවා, exercises සහ weather apps ඇතුළුව තවත් apps කිහිපයක් අපිට මේ menu එකේ බලා ගන්න පුළුවන්. මේ menu එකේ මම දැකපු තවත් සුවිශේෂී දෙයක් තමයි games කියලා app එකක් තියෙනවා. අපි බලමු මේ games කියන app එක මොකක්ද, මේක ඇතුළේ ඇත්තටම games තියෙනවද කියලා. ඇත්තටම මේ watch එකට games කිහිපයක් ඇවිල්ලා තියෙනවා. මේවා ලොකු games නෙවෙයි, අපිට කම්මැලිකමට සෙල්ලම් කරන්න පුළුවන් mini games කිහිපයක් තමයි මේ විදිහට මේ watch එකට ඇවිල්ලා තියෙන්නේ. ස්මාර්ට් watch එකක් ගන්න කලින් ගොඩක් දෙනෙක් හොයන දෙයක් තමයි watch එකේ watch faces. ඉතින් මේ watch එකට හිතේ හැටියට ඔයාට watch faces add කිරීමේ හැකියාව තියෙනවා. ඔයාට කරන්න තියෙන්නේ app එක හරහා මේ watch එක ඔයාගේ phone එකට connect කරන්න විතරයි. ඊට පස්සේ ඔයාට මේ app එක හරහාම ඇති වෙනකම් watch faces මාරු කිරීමේ හැකියාව තියෙනවා. මෙතන categories විදිහට watch faces වෙන් කරලා තමයි තියෙන්නේ. මේ categories ඇතුළට ගියාට පස්සේ අපිට තව watch faces load වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන ඕනම watch face එකක් ඉතා පහසුවෙන් ඔයාට එක click එකකින් ඔයාගේ watch face එකට add කරගන්න පුළුවන්. You don't ever want to set me free. You know I'm addicted to you. මේ තියෙන ලිස්ට් එකෙන් අපි කැමති watch face එකක් උඩ ක්ලික් කරලා apply කරගන්න තමයි අපිට තියෙන්නේ. තත්පර කිහිපයක් ඇතුළත watch එකට අපි තෝරගත්ත watch face එක මේ විදිහට apply වෙනවා. අපි මොන watch face එක තෝරගෙන apply කරත් මේ watch එකේ තියෙන display quality එක නිසා අපි apply කරන හැම watch face එකක්ම ගොඩක් ලස්සනට බලා ගන්න පුළුවන්. app එක හරහා watch එක phone එකට connect කරලා තියෙනකොට phone එකට එන හැම notification එකක්ම අපිට watch එක හරහා read කිරීමේ හැකියාව තියෙනවා. WhatsApp notification, Facebook notification, YouTube, Instagram, එහෙම නැත්නම් normal message වල පවා හැම notification එකක්ම අපිට මේ watch එක හරහා බලා ගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, phone එකට එන ඕනම call එකක් අපිට watch එක හරහා answer කරලා කතා කිරීමේ හැකියාව තියෙනවා. දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති, එන call විතරද answer කරලා කතා කරන්න පුළුවන් මේ watch එක හරහා අපිට calls ගන්න බැරිද කියලා. ඉතින් බැරි නෑ, මේ watch එක හරහා අපිට calls ගන්න පුළුවන්. ඒකට තමයි මේ phone call කියලා app එකක් තියෙන්නේ. මේ app එක ඇතුළට ගිහිල්ලා අපිට කතා කරන්න අවශ්‍ය කෙනාගේ නම්බර් එක type කරලා dial කරන්න විතරයි තියෙන්නේ. මේ ස්මාර්ට් වොච් එකේ අපිට workout modes උත් විශාල ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. watch එකේ back button එක click කරලා කෙලින්ම අපිට workout modes access කරන්න පුළුවන්. මේ තියෙන list එකේ පහළට යන්න තව workout modes load වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන workout modes වලට අමතරව අපිට තවත් workout modes කැමති නම් add කර ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ ස්මාර්ට් වොච් එකේ අපිට race to wake function එකත් බලා ගන්න පුළුවන්. watch එක අතේ බැඳගෙන ඉන්න වෙලාවකදී ඔයාට වෙලාව බලන්න අවශ්‍යයි නම් buttons click කර ඉන්න අවශ්‍ය නැහැ.
නැහැ. වොච් එක ඔයාගේ මූණ පැත්තට හරවන්න විතරයි තියෙන්නේ. ඔටෝමැටිකලි වොච් එකේ ඩිස්ප්ලේ එක මේ විදිහට ඔන් වෙනවා. වොච් එකේ බැටරි ලයිෆ් එක ගැන කතා කරනවා නම් වොච් එක එකපාරක් charge කරලා අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව දවස් 4-5ක් යූස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වොච් එක සම්පූර්ණයෙන්ම waterproof. ඔයා මේක වැස්සකදී දාගෙන ගියා කියලා එහෙමත් නැත්නම් ඔයාගේ අතින් වතුරකට වැටුණා කියලා වොච් එකට කිසිම ඉෂුව එකක් වෙන්නේ නැහැ. අවසාන වශයෙන් අපි මේ ස්මාර්ට් වොච් එකේ මිල ගණන් සහ මිලදී ගන්න කොහොමද කියලා කතා කරමු. ඔයාලා කාට හරි මේ ස්මාර්ට් වොච් එක මිලදී ගන්න අවශ්‍යයි නම් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියෙනවා. මේ link එක හරහා ගිහිල්ලා ඔයාලට AliExpress එකෙන් මේ වොච් එක order කරන්න පුළුවන්. මේ වොච් එකේ මිල රුපියල් 9000ක් වගේ තමයි වෙන්නේ. ඔයා මේක order කරනවා නම් හරියටම දවස් 14ක් ඇතුළත ඔයාලගේ ගෙදරට මේ ස්මාර්ට් වොච් එක ඩිලිවර් කරනවා. ඩිලිවර් කරන්නේ දරාස් එක්ස්ප්‍රස් සර්විස් එකෙන් නිසා ඔයාලට කිසිම බයක් නැතුව order කරන්න පුළුවන්. හරි එහෙනම් අද වීඩියෝ එකෙන් ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.